හරි සුබ සන්ධ්‍යාවක් ඔබ සැමට. එතකොට මෙම වෙබිනාර් එකකින් අපි බලාපොරොත්තු වෙන්නේ කොහොමද ડોකියුමන්ට් AI සිස්ටම් එකක් හදන්නේ සහ ඒ අදාළ ෆන්ඩමෙන්ටල්ස් මොනවද සහ එතනින් ප්‍රැක්ටිකලි. එතකොට අපි මෙතන මේ වෙබිනාර් එක තුල actually මේ ප්‍රොජෙක්ට් එකක් නිර්මාණය කරනවා. එතකොට ඒක Python වලින් තමයි කෝඩ් කරන්නේ සහ ඒකට අදාළ ෆන්ඩමෙන්ටල්ස් මොනවද. විතර මේකේ ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට මේ වෙබිනාර් එක බෙදී යනවා. මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම්. ස්ක්‍රීන් එක පේනවනේ. පේනවා. හරි. එතකොට මෙම වෙබිනාර් එක ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදී යනවා. ප්‍රධාන පළවෙනි කොටසේ අපි ඉන්ට්‍රොඩක්ෂන් එක කොහොමද මේ ප්‍රොජෙක්ට් එකක් අපි පටන් ගන්නකොට මොන වගේ දැනුමද තියෙන්න ඕනි, කොහොමද මේක ප්ලෑන් කරන්නේ, මේවට අවශ්‍ය ටෙක්නොලොජිස් මොනවද. දැන් Python AI කිව්වම broad topic එකක්. නමුත් ඒකේ ડોකියුමන්ට් පැත්තට ගියාම එතන අවශ්‍ය ටෙක්නොලොජි ස්ටැක් එකක් තියෙනවා. එතකොට ඒවා මොනවද, ඒකේ ඉන්ට්‍රොඩක්ෂන් මොනවද කියලා කතා කරනවා. ඊළඟ සෙකන්ඩ් හාෆ් එකේ අපි මේකේ ප්‍රොජෙක්ට් එකක් හදලා ඒක ඉම්ප්ලිමන්ට් කරනවා. අපි කොහොමද මේකේ අපි බලමු කියන්නේ අපි අද කරන ප්‍රොජෙක්ට් එක තමයි PDF එකක් අප්ලෝඩ් කරලා ඒකෙන් ප්‍රශ්න අහනවා, ඒකෙන් උත්තර ගන්න පුළුවන්. ඒක ලයිව් ප්‍රොජෙක්ට් එකක්. ඒකෙන් රියල් ටයිම් උත්තර ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක ඔයගොල්ලන්ට හොස්ට් කරලා පබ්ලිෂ් කරලා ඒක වෙබ්සයිට් ඩොමේන් එකට ඇටච් කරලා වෙබ්සයිට් එක විදිහට ඒ කියන්නේ වෙබ් ප්ලැට්ෆෝම් එකක් විදිහට ඔයගොල්ලන්ට ඒක ඩිප්ලොයි කරන්නත් පුළුවන්. එතකොට මේක කරගෙන යනකොට තියෙන ප්‍රශ්න ඔයගොල්ලන්ට chat එකේ අහන්න පුළුවන්. අන්මියුට් කරලා අහන්නත් පුළුවන්. එතකොට අපි කරන ප්‍රධානම සොලියුෂන් එක තමයි මේකේ කම්ප්ලීට් MVP ප්‍රොජෙක්ට් එකක් තමයි හදන්නේ. එතකොට ඒකේ අපිට PDF එකක් අප්ලෝඩ් කරලා ඕනි PDF එකකට මේක වැඩ කරනවා. ඕනි PDF එකක් අප්ලෝඩ් කරලා ඒකෙන් ප්‍රශ්න අහන්න පුළුවන්. එතකොට ඒකෙන් ප්‍රශ්න අහුවම ඒකෙන් knowledge base එකෙන් උත්තර හම්බ වෙනවා. එතකොට ඔයගොල්ලෝ දන්නා ChatGPT ගත්තාම අපිට ඕනි ප්‍රශ්නයක් අහන්න පුළුවන්. නමුත් මේකේ අපිට ડોකියුමන්ට් AI ගත්තාම මේ ડોකියුමන්ට් එකට අදාළ ડોකියුමන්ට් එක තුල තියෙන ප්‍රශ්න අහන්න පුළුවන්. එතකොට මේක lawyers-ලට වැදගත් වෙනවා. lawyer-ගේ ඔයගොල්ලෝ දන්නා ලොකු law book එකක් තියෙනවා. එතකොට traditionally අපිට මේ ඔක්කොම කටපාඩම් කරලා තමයි මතක තියාගන්න ඕනි. එතකොට ඒකෙන් ගොඩක් ඉවත් වෙලා අපිට ඒකේ තියෙන වැදුම කෙලින්ම මේ ડોකියුමන්ට් AI ටෙක්නොලොජි එක පාවිච්චි කරලා අපිට ගන්න පුළුවන්. එතකොට මේක අපි මේ වගේ ප්‍රොජෙක්ට් එකක් හදන්නේ කොහොමද? ඒකට අදාළ මූලික දැනුම මොනවද? ඊට පස්සේ actually දැනුම විතරක් නෙමෙයි අපි ප්‍රොජෙක්ට් එකක් නිර්මාණය කරනවා practically. මම ඉස්සරහ ස්ලයිඩ් වල ඒ ටික in detail කතා කරනවා. එතකොට මම simple UI එකක් පෙන්නන්නම්. මේ තියෙන මේ වගේ interface එකක් තමයි අපි හදන්නේ. එතකොට දැන් අපි Python වලින් හැදුවට ඒක අන්තිමට වෙබ්සයිට් එකක් විදිහට තමයි අපි නිර්මාණය කරන්නේ. මොකද AI උනාම ඒක ඇප්ලිකේෂන් සයිඩ් එක ගත්තම වෙබ්සයිට් එකක් හරි මොබයිල් ඇප් එකක් වෙන්නේ. වෙබ්සයිට් එක තමයි ගොඩක් වෙලාවට යූසර්ස්ලට යූස් කරන්න ලේසිම. එතකොට මේක ડોකියුමන්ට් AI පාවිච්චි කරලා හදපු Python based application එකක්. එතකොට මෙතෙන්ට පුළුවන් අපිට PDF එකක් අප්ලෝඩ් කරන්න. කරලා මෙතනින් අපිට ප්‍රශ්න අහන්න පුළුවන්. මේ තියෙන්නේ මේකේ මේ history අහපු ප්‍රශ්න ටිකත් මම ඉස්සෙල්ලා ටෙස්ට් කරන වෙලාවේ එතකොට ඒ ටිකේ උත්තර ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එතකොට මේකක් තමයි අපි මේ workshop එකේ නිර්මාණය කරන්නේ. from scratch බිඳුවේ ඉඳන් කොහොමද මේ වගේ එකක් නිර්මාණය කරන්න කියලා අපි මේ වෙබිනාර් එක තුලින් සාකච්ඡා කරනවා. සහ මේකේ ප්‍රොජෙක්ට් එක ඔක්කොම වෙබිනාර් එකේ අවසානයේ ඔයගොල්ලන්ට ෂෙයා කරනවා. එතකොට ඔයගොල්ලන්ට මේක ඔයගොල්ලන්ගේ environment වල ඔයගොල්ලන්ගේ machine එකේ development environment වල මේක ටෙස්ට් කරලා මේකේ variations වෙනස්කම් හදලා මේකට තව features add කරලා develop කරන්න පුළුවන්. එතකොට මේක ගොඩක්ම වැදගත් වෙනවා අපිට document AI කියන ටෙක්නොලොජි එක යටතේ. ඒ කියන්නේ මෙතන මේක any PDF. එතකොට PDF ගත්තම ඔයගොල්ලෝ දන්නවා ලෝකේ තියෙන ඔක්කොම දැනුම කියන්නේ ලියන දැනුම, ලිඛිත දැනුම මේ කාලේ වෙනකොට PDF වල visualize කරලා තියෙන්නේ. organization එකක් වෙන්න පුළුවන්, e-book එකක් වෙන්න පුළුවන්, agreement එකක් වෙන්න පුළුවන්. ඒ ඔක්කොම PDF වල තියෙන්නේ. PDF අනිත් documents අපිට Word වගේ use කරන්න පුළුවන්. නමුත් වැඩිපුරම PDF තමයි standard format එක. ඒකක් අපිට අප්ලෝඩ් කරලා ඒකෙන් ඕනි තරම් ප්‍රශ්න අහන්න, ඒකෙන් තියෙන දේවල් එතකොට මෙතන තියෙන එක අප්ලෝඩ් කරලා කෙලින්ම ඒකට අදාළ ඕනි ප්‍රශ්නයක් අහන්න පුළුවන්. නමුත් ඒකෙන් පිට ප්‍රශ්නයක් අහන්න බෑ. ડોකියුමන්ට් AI කියන්නේ ඒ ડોකියුමන්ට් එකට අදාළ ඕනි ප්‍රශ්නයක් ඔයගොල්ලන්ට අහන්න පුළුවන්. මොකද මේක ChatGPT වගේ ඇප්ලිකේෂන් එකක් නෙමෙයි. ChatGPT කියන්නේ ලෝකේ තියෙන ඕනි දැනුමක් ඒකට කවලා තියෙන්නේ. එතකොට ඒ ටෙක්නික් එක පාවිච්චි කරලා එහෙම අහන්න පුළුවන්. නමුත් ડોකියුමන්ට් AI එකේ අපිට ડોකියුමන්ට් එකට අදාළ ප්‍රශ්නේ ડોකියුමන්ට් එකේ ස්කෝප් එක ඇතුලේ
අහන්න පුළුවන්. ඊට පස්සේ ඕනි ඩොකියුමන්ට් එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේකටත් මේ LLM large language model වල තියෙන sub technique එකක් පාවිච්චි කරලා තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. Introduction section එකේ මේ ගැන ඔක්කොම අපි discuss කරනවා. ඊට පස්සේ second half එකේ practical section එකේ මේ වගේ application එකක් හදන්නේ කොහොමද කියලා අපිට coding පැත්තෙන් බලන්න පුළුවන්. ඔයගලන්ට basic programming දැනුමක් අවශ්‍ය වෙනවා. Python සහ basic programming ඒක පාවිච්චි කරලා අපිට පුළුවන් මේ වගේ නිර්මාණය කරන්න. එතකොට අපි සාමාන්‍යයෙන් Python project එකක් ගත්තාම ඒක අපිට ඒ කියන්නේ output එකක් තමයි ඉන්නේ Python එකෙන්. නමුත් ඒක application side එක ගත්තාම customer ට නැත්නම් user ට අපිට මේ වගේ website එකක් දෙන්න අවශ්‍ය වෙනවා. ඒකට අපිට Python ඇතුලේ frameworks පාවිච්චි කරලා මේ වගේ web interface එකක් හදන්න පුළුවන්. එතකොට මේකේ Python project එකත් embedded කරලා තියෙන්නේ. එතකොට අපිට කෙලින්ම all together all in one solution එකක් මේ වගේ දෙන්න පුළුවන්. එතකොට මේ වගේ එකක් හදන එක තමයි අද අපේ webinar එකේ main goal එක. අපි බලමු step by step කොහොමද introduction එක technologies මොනවද අන්තිමට මේක නිර්මාණය කරන්නේ කොහොමද කියලා. හරි. එතකොට මම first slide එකෙන් පටන් ගන්නම්. මගේ නම උදිත බණ්ඩාර blue chip technologies සහ AI Asia ආයතනයේ founder. ඒ වගේම අපි AI consulting training ඒ වගේම development projects ගණනාවක් Asia Pacific region එකේ internationally මේකට කරගෙන යනවා. එතකොට AI වල අපි දැන් ChatGPT එකත් එක්ක ගොඩක් AI වල තියෙන innovation side එක ගොඩක් වැඩි වෙලා තියෙනවා. සහ ඒකේ තියෙන scope එක ගොඩක් දියුණු වෙලා තියෙනවා. එතකොට මේ generative AI කියන concept එක ඉස්සෙල්ලා research මට්ටමේ විතරයි තිබ්බේ. නමුත් අද වෙනකොට ගොඩක් company මේ generative AI site එක පාවිච්චි කරනවා. සහ ඒවට platforms ගණනාවක් තියෙනවා. ඒතර ඒකේ වෙනමම scope එකක් AI වල generate වෙලා තියෙනවා. නමුත් AI කියන්නේ ඊට වඩා ගොඩක් ලොකු scope එකක් තියෙනවා. ඒකේ ගොඩක් categories තියෙනවා. නමුත් මේ workshop එකේ අපි කතා කරන්නේ කොහොමද මේ document AI NLP generative AI කියන technologies වලින් මේ අපි පෙන්නපු solution එක හදන්නේ කියලා. ඒතර document AI කියන්නේ මේ document එකක් understand කරගන්න පුළුවන් technology එක. document එකක් සංජය කිව්වා වගේ අද organization එකට ගොඩක් අවශ්‍ය වෙනවා. organization එකක invoice එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ receipt එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ agreement එකක් වෙන්න පුළුවන්. මේ ඔක්කොම document එක තමයි day to day වැඩ කරන්නේ. ඒකට company එක එක වර්ගයේ documents පාවිච්චි කරනවා. එක departments වලින්. ඊට පස්සේ organization වල වෙනම documents තියෙනවා. governments වල වෙනම documents තියෙනවා. ඊට පස්සේ students ලා නම් වෙනම assignments වෙන handbooks ඒ වගේ documents පාවිච්චි කරනවා. ඒතර මේ digital document කියන එක අද වෙනකොට අපිට නැතුවම බැරි දෙයක් වෙලා තියෙනවා. මොන stage එකේ වුණත් මේ document කියන එක ගොඩක් පාවිච්චි කරනවා සහ digital format එක verified format එකක් විදිහට අද පාවිච්චි කරනවා. අද ඔයගොල්ලෝ දන්නවා COVID එකත් එක්ක ගොඩක් document platforms මේ use වෙනවා. ඒ කියන්නේ අපි දැන් company එක documents ගත්තත් ගොඩක් වෙලාට online digitally sign කරන ඒවා ඒගොල්ලෝ පිළිගන්නවා. ඒකට ඒ නිසා මේ digital document කියන ඒවා ගොඩක් verify වෙලා තියෙනවා physical document එකට වඩා. එතකොට ඒ නිසා මේකේ කරන්න පුළුවන් areas ගොඩක්ම වැඩි වෙලා තියෙන. එතකොට AI එකත් එක්ක මේකට අපිට ගොඩක් innovative solutions අපිට දෙන්න පුළුවන්. Using document AI you can extract text, layout information, identify values, split, classify document type. එතකොට මේ key areas ටික අපිට මොනවද කරන්න පුළුවන් කියලා. එතකොට document AI කියන technology එකත් එක්ක අපිට පුළුවන් මේ document එකේ තියෙන capabilities understand කරලා ඒකට අපිට solution එකක් ඉදිරිපත් කරන්න. එතකොට NLP නැත්නම් natural language processing කියන්නේ මේකට අදාළ main technique එක. ඊට අමතරව අපිට මේ language model, large language model LLM කියන ඒකෙත් අපිට subsection එකක් තියෙනවා මේ document site එකට. ඒ capabilities මේ ඔක්කොම අපිට මේ technology එකට පාවිච්චි කරන්න පුළුවන්. ඒකට අද කාලේ වෙනකොට මේ ගොඩක් companies මොකද මේ ChatGPT එකත් එක්ක ගොඩක් companies innovative විදිහට මේ solutions market එකට ඉදිරිපත් කරලා තියෙනවා. එතකොට ඒ කියන්නේ startup කියන්නේ technology companies ගත්තා වර්ග දෙකක් ඉන්නවා. එකක් කියන්නේ technology එක හදන අය, අනිත් එක technology එක කියන්නේ නිර්මාණය කරන අය, අනිත් එක technology එක use කරන අය. එතකොට OpenAI ගත්තාම ඒගොල්ලෝ technology එක නිර්මාණය කරනවා. ඒ වගේ company ගණනාවක් මේ ඒකට අදාළ technology frameworks සහ solutions ගොඩක් මේ වෙනකොට නිර්මාණය කරලා තියෙනවා.
එතකොට අපිට පුළුවන් ඒ තියෙන ෆ්‍රේම්වර්ක්ස් අද වෙනකොට පාවිච්චි කරන්න. මොකද අපි දැනටමත් ඒවා පාවිච්චි කරනවා. දැන් Python කිව්වට අපි Python language එක විතරක් නෙමෙයි පාවිච්චි කරන්නේ. මේ ෆ්‍රේම්වර්ක්ස් තමයි ගොඩක් පාවිච්චි කරන්නේ. ඒත් මේ ෆ්‍රේම්වර්ක්ස් පාවිච්චි කළා අපිට අවශ්‍ය දේ ගොඩක් ලේසියෙන් අපිට නිර්මාණය කරගන්න පුළුවන්. ඒතකොට මෙතනත් අද වෙනකොට මේ කම්පැනිස් ගොඩක් ෆ්‍රේම්වර්ක්ස් සහ ටෙක්නොලොජි ටූල්ස් පාවිච්චි කරලා තියෙනවා මේකේ ඉනෝවේෂන් එක ගොඩක් වැඩි කරන්න. එතකොට අපි මේ වර්ක්ෂොප් එකේ බලාපොරොත්තු වෙන්නේ මේ අදාළ මේ කියන්නේ අලුත් ටෙක්නොලොජි ට්‍රෙන්ඩ්ස් මොනවද මේවා පාවිච්චි කරලා අපි කොහොමද අපේ සොලියුෂන් එක කෙටි කාලෙකින් කස්ටමර්ට ලබා දෙන්නේ කියලා. එතකොට මේ ට්‍රැඩිෂනල් ඩොකියුමන්ට් එකයි ගත්තා මේ ඔක්කොම ෆීචර්ස් ටික තියෙනවා. ඒ කියන්නේ අපිට එක්ස්ට්‍රැක්ට් කරන්න පුළුවන්, ලේබල් කරන්න පුළුවන්, මේ කැටගරිස්, ස්ටෝර්, සර්ච්, ඕගනයිස්, ගවර්න්, ඇනලයිස් ඔක්කොම අපිට ඩොකියුමන්ට් එක කරන්න පුළුවන්. එතකොට ට්‍රැඩිෂනල් සොෆ්ට්වෙයාර් ප්ලැට්ෆෝම් එකක් ගත්තොත් අපිට ඩොකියුමන්ට් එක ටැග් කරන්න, සර්ච් කරන්න ඔය වගේ දේවල් පුළුවන්. නමුත් ඩොකියුමන්ට් AI ගත්තම ඊට වඩා ස්ටෙප් එකක් යනවා. එතකොට ඒකේ පුළුවන් ඩොකියුමන්ට් එකේ තියෙන මීනින්ග්ස්, ඩොකියුමන්ට් එකේ තියෙන වචන අයිඩෙන්ටිෆයි කරලා ලැන්ග්වේජ් මොඩල් එකක් හදාගන්න. එතකොට මේක ChatGPT වල හදන මොඩල් එක තරම් ගොඩක් ලොකු මොඩල් එකක් නෙමෙයි. නමුත් ඒ ඩොකියුමන්ට් එකේ තියෙන වචන වලින් ඒක හදාගන්නවා ඉන්ටර්නල් මොඩල් එකක්. එතකොට ඒ හදාගත්ත මොඩල් එකෙන් අපිට පුළුවන් අපිට ප්‍රශ්න අහන්න. අපිට අපිට මොන හරි විස්තර ඒ ඩොකියුමන්ට් එකේ තියෙන විස්තර ඩොකියුමන්ට් එක කියවන්න නැතුව ඩොකියුමන්ට් එක රිෆර් කරන්න නැතුව ඩොකියුමන්ට් එකේ තියෙන ස්ටෙප්ස් ඔක්කොම ෆලෝ කරන්න නැතුව අපිට කෙලින්ම ඩොකියුමන්ට් එකෙන් බේස් අපිට ඒක ChatGPT එකෙන් වගේ අහන්න පුළුවන්. ඒතර ඒක තමයි මේ ඩොකියුමන්ට් එකේ යයි තියෙන ප්‍රධානම වැදගත්කම. ඔයාට ට්‍රැඩිෂනලි අපි හිතමු ජොබ් එකේ ඔයගලන්ට අලුත් ටාස්ක් එකක් හම්බ වෙනවා ඩොකියුමන්ට් එකක් රිෆර් කරන්න. ඒක රිෆර් කරලා ඒකේ තියෙන දේවල් ටික අරන් ඔයගලන්ට ඊළඟ ටාස්ක් එක කරන්න තියෙන්නේ අපි තුන් ප්‍රෝග්‍රෑම් එකක් ලියන්න නැත්නම් ඩොකියුමන්ට් එකක් හදන්න ඕනි අරක රිෆර් කරලා. එතකොට ඔයගලන්ට සතියක් දෙකක් යන්න පුළුවන් අර සම්පූර්ණ ඩොකියුමන්ට් එකම රිෆර් කරන්න. එතකොට ඒ කාලේ සම්පූර්ණයෙන් ඉතුරු වෙනවා අපිට ඒකට අදාළ සමරි එක ගන්න පුළුවන්. ඒක අපිට ඕනි පාර්ට් එක එක්ස්ට්‍රැක්ට් කරන්න පුළුවන්. සාමාන්‍ය ඩොකියුමන්ට් එකක් අපි හිතමු පිටු 500ක ඩොකියුමන්ට් එකක් කියලා. ඒතර ඔයගලන්ට ඔයගලගේ ජොබ් එකට අවශ්‍ය වෙන්නේ ඒකෙන් කොටස් පිටු 2යි 3ක දේවල්. නමුත් ඒක හොයන්න, ඒක සමරයිස් කරන්න, ඒක අවශ්‍ය දේ ගන්න. මොකද අපිට කොපි පේස්ට් කරලා මේක කරන්න බෑ. එතකොට අපිට මේක ගොඩක් ලේසියෙන් කරගන්න පුළුවන් වෙනවා ඩොකියුමන්ට් AI කියන ටෙක්නික් එක පාවිච්චි කරලා. එතකොට ඒ වගේ ප්‍රොජෙක්ට් එකක් කොහොමද හදන්නේ කියන එක තමයි අපි අද මේකෙන් බලන්නේ. එතකොට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. ඔයගලන්ට chat එකේ අහන්න පුළුවන්, නැත්නම් unmute කරලා අහන්නත් පුළුවන්. So here you can see the process of working on the document AI kind of a project, right? So this is kind of the steps that you need to go like this. So අපිට එතකොට document ගත්තම වර්ග කීපයක් තියෙනවා. Structured, unstructured kind of documents. PDF තමයි මේ document එක. ඒක අපිට prepare කරන්න පුළුවන්. එතකොට පළවෙනි දේ තමයි අපි බලන්න ඕනේ මේ document එක corrupt වෙලාද. document එකේ මොනවා හරි unwanted like කියන්නේ අපි දුන් corrupt වෙච්ච ෆයිල් එකක් අපි load කරන්න ගිහිල්ලා ඒකෙන් ප්‍රශ්න අහන්න බෑ. මොකද corrupted ෆයිල් එකේ data පැහැදිලිව එන්නේ. එතකොට ඒ වගේ දේවල් ටෙස්ට් කරන්න ඕනි. ඊට පස්සේ quality, OCR, language, translation, language එක බලන්න ඕනේ. එතකොට document AI technology එක ගොඩක්ම English language එක තමයි තාම refer කරන්නේ. එතකොට අපි හිතමු සිංහල, tamil වගේ language නැත්නම් වෙන language වලින් අපිට directly අපිට අහන්න බෑ. right then specify classifier, custom classifier. ඊට අපිට මේක classify කරන්න පුළුවන්. එතකොට මේක internally මේ algorithm එකෙන් තමයි classify කරන්නේ. algorithm එකෙන් classify කරලා අපිට පුළුවන් කොහොමද මේකේ වචන. එතකොට අපි ගත්තොත් document එකේ ගොඩක් වචන තියෙනවා. නමුත් මේ ඔක්කොම වචන keywords නෙමෙයි. එතකොට ඒක අපි process use කරනවා tokenizations, lemmatization මේ වගේ process. ඒකට ඒකෙන් මේ අදාළ වචන extract කරන්න පුළුවන්. ඒකට මෙතන advantage එකක් තියෙන්නේ මේ ඔක්කොම කියන්නේ මේ මෙතන මේ වෙන process එක ඔයගොල්ලෝ introduction එකක් කියන්නේ high level දැනගන්න තමයි අවශ්‍ය. මොකද මේ Python framework එක හරහා මේ ටික ඔක්කොම අපිට කරලා දෙන්න. මොකද traditionally මේක අපිට මේ process කරන්න බෑ එහෙම නැතුව. ඒක නිසා අපිට මේ ටික ඔක්කොම identify කරගන්න පුළුවන් මේ process එක හරහා. right then entity extraction.
going to extract the entities, right? So in here you can see we are extracting keywords, entities from phrases, custom entities, things like that. Then here the relationship, and then evaluation, like that. So no need to follow all these steps all the time, but based on the process we have to follow some of this. The document AI ගත්තම මේ steps ටික අපි follow කරන්න ඕනි. එතකොට මේ steps ටික follow කරලා අපිට පුළුවන් language model එකක් හදන්න, right? So we can follow this, and then we can build a language model from this, right? So that's a kind of a step that we need to follow in this. Then what are the application? Finance and accounting is the one area, as I mentioned. They are using invoices, receipt, financial statements, the finance invoicing side එකට, legal lawyerslට, human resource HR, like that. We can use this particular area, right? So there are many use cases. එතකොට ඔයගොල්ලෝ solution එකක් හදනකොට මේ ටික හිතේ තියාගෙන තමයි solution එක හදන්නේ. එතකොට අපිට lawyers ලා ගාවට කියලා කතා කරන්න පුළුවන්, finance account department එකකට කතා කරන්න පුළුවන්, HR එකට කියලා කතා කරන්න පුළුවන්. මොකද employee ලාගේ CV කියන්නේ document එකක්. එතකොට ඒකෙන් ගොඩක් AI projects අපිට කරන්න පුළුවන්, ගොඩක් document based දේවල් අපිට හදන්න පුළුවන් CV එක මාර්ගෙන්. employees ලා scanning කරනකොට CV understanding වලට ඒ වගේ විතර ගොඩාක් ලොකු ස්කෝප් එකක් තමයි මෙතන තියෙන්නේ. එතකොට අපිට මේ document AI use කරන්න පුළුවන් මේ different areas වලට. Finance and accounting one area, legal and human resource. Also we can use for government. එතකොට government එකේ වුණත් ඔයගොල්ලෝ දන්නවා ගොඩාක් documents තියෙනවා. තාම digitalize වෙලත් නැහැ. Like local government, but in other countries most of the governments are using these digitalized solution. වෙන රටවල ඒගොල්ලෝ digital platforms use කරනවා, documents ගොඩක් digitalize වෙලා තියෙනවා. එතකොට මේ documents වලින් අවශ්‍ය rule එක, law එක ටක් ගාලා හොයන්න පුළුවන්. මොකද ඒක Google එකේ ගැහුවට එන්නේ නැහැ. ඒගොල්ලෝගේ රජයේ ඇතුලේ නැත්නම් government එකේ තමයි ඒ විස්තර ටික තියෙන්නේ. එතකොට අපිට Google ගහලා ඒව හොයන්න බෑ. මොකද ගොඩක් company වල documents අපිට internet එකේ ගහලා හොයන්න බෑ. traditionally a company තියෙන ඒගොල්ලන්ගේ storage නැත්නම් ඒගොල්ලන්ගේ repositories නැත්නම් ඒගොල්ලන්ගේ LMS වලට ගිහිල්ලා ඒක කියවලා බලලම තමයි හොයන්න තියෙන්නේ. ඒක නිසා අපිට මේ document AI මාර්ගයේ මේක ගොඩක් optimize කරන්න පුළුවන්. Then in the education and manufacturing, like processing purchase order, shipping documents, all this area.